I just can't let you go. Lord knows that I've tried to. You said I was the only one. No one likes being lied to. You made this mess and left me with the pieces. Now I wanna burn all the අද මම කතා කරන්න යන්නේ මගේ MacBook එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරනවා මම ඕගනයිස් කරලා තියාගන්නේ කොහොමද මගේ ලැප්ටොප් එක. ඒ වගේම තමයි මගේ මැෂින් එක මම කොහොමද කස්ටමයිස් කරලා තියාගන්නේ මට ඕන විදිහට ප්‍රොඩක්ටිව් විදිහට මට වැඩ කරගන්න. ඒ වගේම තමයි මම කතා කරනවා මගේ ෆේවරිට්ස් apps මොනවද. ඒ වගේම තමයි මම widgets එහෙම කොහොමද ප්‍රොඩක්ටිව් විදිහට ඕගනයිස් කරලා තියාගන්නේ කියලා. ඉතින් මගේ ලැප්ටොප් එක ගැන ගෙවුවොත් මම ගාව තියෙන්නේ MacBook Pro 2020 Space Gray base model එක. ඉතින් දැන් අපි බලමු මගේ MacBook එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලා මගේ wallpaper එක ගැන කතා කරොත් මම මේ wallpaper එක ඇත්තටම use කරන්නේ vision board එකක් විදිහට. මේ මාස මම කරන්න ඉන්නේ මොනවද? ඒ වගේම තමයි මගේ targets මොනවද කියලා මට මතක තියාගන්න තමයි මම vision board එකක් විදිහට මේ wallpaper එක use කරනවා. ඉතින් මේක හදාගන්න මම use කරේ Canva කියන site එක. ඔක්කොම images download කරගත්තේ Pinterest වලින්. ඉතින් මේ වගේ motivational quotes මම ගොඩක් දකින්න කැමතියි හැමදාම වගේ. ඒකයි මම මේ විදිහට හදාගෙන තියෙන්නේ. ඒ වගේම තමයි මේ මාස මට ගොඩක් YouTube ගැන focus කරන්න ඕන වුණා. ඉතින් ඒකට related images තමයි මම මගේ vision board එකට දාගෙන තියෙන්නේ. ඉතින් මම මගේ folders organize කරගන්නේ කොහොමද කියලා කිව්වොත් wallpaper එකේ මම categories තුනක් හදලා තියෙනවා මගේ folders වලට. එකක් තමයි මගේ personal details තියෙන එක. ඊළඟට මගේ important මොන හරි documents මොන හරි තියෙනවා නම් එක folder එකක් මම තියාගන්නවා. ඊට පස්සේ YouTube වලට මම වෙනම folder එකක් තියාගන්නවා. ඒක ඇතුලේ තමයි ඔක්කොම files මම organize කරලා තියාගන්නේ. ඉතින් YouTube folder එක ඇතුළට ගියොත් මම මේ විදිහට ඔක්කොම files එකත් categorize කරලා organize කරනවා. කියන්නේ මගේ මොන හරි background images තියෙනවා නම් edit කරලා තියෙන videos මොන හරි තියෙනවා නම් ඊළඟට green screen එතකොට මම videos වලට use කරන background musics ඊළඟට මගේ raw files ඒ ඔක්කොම මම හරියට categorize කරලා තියලා තියෙනවා මේ folder එක ඇතුලේ. එතකොට මට ඉක්මනට ඒක access කරන්න පුළුවන්. ඒ වගේම තමයි එක එක තැන්වල මගේ ඔහේ documents තියෙන්නේ නැහැ. ඒක පිළිවෙලකට තමයි ඒවා තියෙන්නේ. ඒවා මට ඉක්මනට හොයාගන්න පුළුවන් වෙන නිසා. ඊට පස්සේ මගේ important කියන folder එක ඇතුලේ ගියොත් ඒකේ මගේ ගොඩක් තියෙන්නේ මගේ important documents කියන්නේ මගේ CV එක වගේ. එහෙමත් නැත්නම් මගේ වෙන වෙන දේවල් වල තියෙන important documents වගේ තමයි මේවයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මම මගේ documents හරියට organize කරලා තියාගන්නේ. ඊට පස්සේ මගේ favorite apps ගැන කතා කරොත් මම හැමතිස්සෙම dock එකේ තියාගෙන ඉන්නේ මම හැමතිස්සෙම use කරන apps ටික. ඒ කියන්නේ මට හැමතිස්සෙම access කරන්න ඕන apps ටික. ඉතින් මගේ Chrome එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඒකෙත් මම bookmark කරලා තියෙනවා මට ඉක්මනට access කරන්න ඕන pages මොනවද කියලා. ඉතින් මම bookmark කරලා තියෙන මගේ ඔක්කොම social media ටික තමයි. මොකද මම ගොඩක් ලාට MacBook එක use කරන්නේ මගේ YouTube වැඩවලට එහෙම නැත්නම් මගේ personal වැඩවලට. office එකේ වැඩවලට ඇත්තටම කියනවා නම් මම මගේ MacBook එක use කරන්නේ නැහැ. ඒකට වෙන machine එකක් තමයි මම use කරන්නේ. ඉතින් ඒකට අදාළ ඒවා මම මේකේ bookmark කරලා තියාගෙන නැහැ. personal දේවල් විතරයි මම bookmark කරලා තියාගන්නේ. ඉතින් මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම ඔයගලන්ට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න JJ. ඊට පස්සේ මගේ Pinterest account එක Instagram Facebook Netflix මම හැමතිස්සම use කරනවා. එතකොට මම ඊළඟට Coursera website එක use කරනවා. ගොඩක් වෙලාවට මම courses බලනවා. Coursera කියන website එකේ ගොඩක් courses තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒ site එක use කරලා ඔයා කැමති දේවල් ඉගෙන ගන්න. ඊළඟට Canva කියන site එකට මම ගොඩක්ම කැමතියි. මොකද මම ගොඩක් වෙලාවට මගේ videos වල thumbnail එහෙම හදන්නේ Canva කියන site එකෙන්. අතරම කියනවා නම් ගොඩක්ම ලේසි. ඒ වගේම තමයි creative විදිහට thumbnails එහෙම හදන්න පුළුවන් Canva කියන site එකෙන්. ඔයගලන්ට පුළුවන් ඒක use කරලා බලන්න. ඊළඟට මම bookmark කරලා තියෙනවා Unicode එක මට මොකද ගොඩක් වෙලාවට මම thumbnail හදනකොට මට සිංහල font එක එහෙම ඕන වෙනවා. ඒතකොට ටක් ගාලා මට convert කරගන්න ලේසි හින්දා මම මේ වගේ දේවල් bookmark කරලා තියෙනවා. ඊට පස්සේ මම තියෙනවා මගේ Pixels කියන site එකේ ඒකෙන් ගොඩක් වෙලාවට free videos download කරගන්න පුළුවන් free images download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒවා copyright අහුවෙන්නේ නැහැ. ඒවා අපේ videos වලට උනත් use කරන්න පුළුවන්. ඉතින් ඒකට මම මේ site එක use කරනවා. ඊට පස්සේ LinkedIn එක අනිවාර්යයෙන්ම මම use කරනවා. ඔයගලන්ට පුළුවන් ඕන එකක් follow කරන්න. ඊට පස්සේ digital garage මම ළඟදී marketing වගේ පැත්ත ගැන පොඩ්ඩක් focus කරන්න පටන් ගත්තා. ඉතින් ඒකේ තියෙන courses එක මම බලනවා මට වෙලාවල් තියෙන වෙලාවට. ඊට පස්සේ website apps කියන්නේ මගේ
ඒක ඇවිල්ලා මේ වෙබ්සයිට්ස් වලට අර සෝෂල් මීඩියා හැම ලින්ක් කරලා ගන්න සයිට් එකක්. ඉතින් මම වෙබ්සයිට් එකක් හදන්න කියලා ඩිසයිඩ් කරන් ඉන්නවා. ඒකට අදාළ ඒවා තමයි ඒකේ තියෙන්නේ. ඊළඟට ස්ටාර් ඉමෝජි කියන්නේ මම ගොඩක් වෙලාවට YouTube එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල එහෙම දාන එක එක ඉමෝජිස් මම දානවා. ඒවා ගොඩක් වෙලාවට ගන්න මේ ස්ටාර් ඉමෝජි කියන සයිට් එකෙන්. ඉතින් ඒක ගොඩක් ලේසියි. ඔයගලන්ට පුළුවන් ඒ වගේ දේවල් යූස් කරලා බලන්න. ඊට පස්සේ මගේ Google Chrome එකේ මම මේ විදිහට කස්ටමයිස් කරගත්තා. මම කැමති විදිහට තමයි මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක හදලා තියෙන්නේ. ඉතින් මේක කොහොමද හරියටම කස්ටමයිස් කරන්න කියලා වීඩියෝ එකක් මම වෙනම කරලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මගේ channel එකේ මේ වීඩියෝ එක බලන්න. ඊට පස්සේ මගේ apps ගැන ආපහු කතා කරොත් FaceTime messages ඒ ඔක්කොම මම අනිවාර්යයෙන්ම use කරන දේවල්. ඒ වගේම තමයි ඒ වගේම photos උත් මම ගොඩක් වෙලාවට හැමදාම වගේ use කරනවා. ඊට පස්සේ calendar එක ගියාම calendar එකේ ගොඩක් වෙලාවට මම organize කරන්නේ මගේ YouTube related දේවල්. මොකද office එකේ දේවල් මම මේකට mix කරගන්නේ නැහැ. මගේ personal දේවල් තමයි මම මේකේ දාගෙන ඉන්නේ. ඉතින් ඒකෙත් මම categorize කරලා තියෙනවා edit කරන්න තියෙන ඒවා, ඒ වගේම තමයි publish කරන්න තියෙන දේවල්, ඒ වගේම තමයි shooting තියෙන දේවල්. ඉතින් ඒකට මම කලර්ස් තුනක් දාගෙන ඉන්නවා. මට දැක ගමන්ටක් ගාලා එක මේ අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙන නිසා. ඉතින් මේ විදිහට මම ඒක ඕගනයිස් කරලා තියන් ඉන්නවා. ඉතින් මම try කරනවා මේ මාසේ මේ විදිහට මේ plan එකටම යන්න මගේ අනිත් වැඩත් එක්ක balance කරගෙන. ඊට පස්සේ මම ගොඩක්ම use කරන app එකක් තමයි Notes කියන app එක. ඒක මට මේ මගේ දේවල් ඕගනයිස් කරලා තියාගන්න, එහෙම නැත්නම් මගේ important documents එක තැනක තියාගන්න මට ගොඩක් උදව් වෙනවා. මොකද ඒක phone එකත් එක්ක sync වෙන නිසා. ඉතින් ගොඩක් වෙලාවට මම ඒකත් මේ විදිහට folders වලට categorize කරලා තියෙනවා. මට ගොඩක් ලේසියෙන් ඒව access කරන්න පුළුවන් නිසා. ඒ කියන්නේ මගේ YouTube related දේවල්, මගේ personal දේවල්, වෙන important දේවල් මම මේ විදිහට මේකේ categorize කරලා තියාගෙන ඉන්නවා. ඊට පස්සේ අනිවාර්යයෙන්ම මම use කරන app එකක් තමයි iTunes. ඉතින් ඔයගලන්ට පුළුවන් ඕනම මගේ iTunes account එක follow කරන්න. ඊට පස්සේ මම use කරන app එකම තමයි වැඩියෙන්ම podcast app එක. ඉතින් ඒකේ මම ගොඩක්ම අහන්නේ ජේ ෂෙට්ටිගේ podcast තමයි. මොකද ඒක ගොඩක් අර productive එහෙම නැත්නම් motivational දේවල් තමයි කියන්නේ. ඉතින් ඔයගලන්වත් කැමති නම් මේ podcast අහන්න පුළුවන්. ඊට පස්සේ මගේ video editing කරන app එක මම use කරන්නේ Filmora. ඉතින් ඒක ඉස්සර මම Windows laptop එකක් use කරන කාලෙත් මම Filmora තමයි use කළේ. මට ඒක ගොඩක් ලේසි හින්දා තමයි මම Final Cut Pro වලට යන්නේ නැතුව Filmora වල තාම ඉන්නේ. ගොඩක් ලේසි ඕනම කෙනෙක්ට තේරෙනවා ඒකේ ටක් ගාලා මේ edit කරන දේවල් එහෙම හරියට කරගන්න. ඊළඟට මම වැඩිම use කරන app එකක් තමයි Day One කියන app එක. ඒක ඇවිල්ලා නිකන් journal එකක් වගේ. අපි කැමති අර අපි diary එකක දේවල් ලියනවා වගේ මේකෙත් අපිට ඕන දේවල් ලියන්න පුළුවන්. ඉතින් ඒක මම හැමදාම වගේ use කරනවා. ඉතින් ඒකෙත් ගොඩක් options තියෙනවා. ඔයාලට ඕන නම් images upload කරන්න පුළුවන්, videos, audio, PDF මොන හරි document එකක් තියෙනවා නම් ඒකත් මේකට upload කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි monthly ඔයාලට බලන්න පුළුවන් ඔයා මොනවද මේක ලියලා තියෙන්නේ. ඒ වගේ දේවල් ඔයාලට access කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඒකේ විශේෂ දේ තමයි password එකක් මේකේ අනිවාර්යයෙන්ම අහනවා log වෙද්දි. ඒ දේවල් settings වල හදා ගන්න පුළුවන්. ඉතින් ඒතකොට ඒකේ කාටවත් මේක දකින්න නැතුව ඔයාලට විතරක් ඒක lock කරගෙන මේ app එක තියාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මේ app එක දවස් ගානේ වගේ use කරනවා. ඊට පස්සේ මම ගොඩක් වෙලාවට ආපහු use කරන app එකක් තමයි sticky notes. ඉතින් මොකක් හරි වෙලාවට මට ටක් ගාලා මොන හරි note එකක් ගන්න ඕන වුණොත් අනිවාර්යයෙන් මම sticky note app එක use කරනවා. ඉතින් apps ටික තමයි මම වැඩිපුරම වගේ use කරන්නේ මගේ දේවල් කරගන්න. ඊට පස්සේ මම මගේ widgets ගැන කතා කරොත් ඒකත් මම ගොඩක් වෙලාවට මට අර දැක්ක ගමන් motivational ගතියක් වැඩි වෙන්න තමයි මම මගේ widgets හදාගෙන තියෙන්නේ. ඉතින් මේකත් මම මේ images download කරන් දාගෙන තියෙන්නේ Pinterest කියන app එකෙන්. ඊට අමතරව මම ආපහු මේකේ screen time එක විතරයි දාගෙන තියෙන්නේ. ඊට වඩා වැඩි දේවල් මම widgets වල තියන් ඉන්නේ නැහැ. මොකද මට motivational ගතිය වැඩි කරගන්න විතරයි මම මේ widgets කියන ටික use කරන්නේ. ඉතින් මේ දේවල් තමයි මගේ MacBook එක ඇතුලේ තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේක මම ගොඩක් ලාවට මම use කරන්නේ මගේ vision board එකක් විදිහට ගොඩක් productive විදිහට මම මේක organize කරගෙන තියනවා මට ඕන විදිහට. ඉතින් ඔයගෙත් මොන හරි special දේවල් ඉස්කෝලේ වැඩවලට වුණත් ඔයගේ lap එක මේ විදිහට organize කරගන්න පුළුවන්. Windows lap වලත් මේ වගේ දේවල් ඕන තරම් options තියෙනවා මේ විදිහට organize කරගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගේ wallpaper එක තියාගන්න මේ vision board එකක් විදිහට මේ විදිහට folders එක තැනක ඕනම දෙයක් access කරන්න පුළුවන් විදිහට organize කරලා තියාගන්න පුළුවන්. මේ වගේ apps ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාගේ machine එකත් ගොඩක් organize කරලා තියාගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාගේ දේවල් ගොඩක් productive විදිහට කරගෙන යනවට ගොඩක් උදව් වෙයි. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාගේ යාළුවෙක්ට බලන්න ඕනේ කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් මේ වගේ productive videos මම මගේ JJ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් YouTube එකට ගිහලා JJ කියලා search එකක් දාලා මාව subscribe කරලා මගේ videos ටික ඔක්කොම බලන්න. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බෙමු.